අඹගමුව ප්‍රාදේශීය ලේකම් කාර්යාලය අයත් පොල්පිටිය ගමේ පොල්පිටිය ප්‍රාදේශීය සභා මන්ත්‍රී පොරොක්කුවක් හදලා මගේ ඉඩම අල්ලගෙන තියෙනවා. මේ ඒකට මගේ ඉඩම උඩින් යනවා හයිඩ්‍රේෂන් ලයින් එකක් පොල්පිටිය හම්බන්තොට කියලා. ඒකේ ගස් කැපෙනවා ඉඩම මගේ. ඒකට වන්දි මුදලක් දෙනවා. එතකොට මගේ ඉඩමට ප්‍රාදේශීය සභා මන්ත්‍රී ප්‍රාදේශීය ලේකම්තුමියයි විදුලි බල මණ්ඩලය එකතු වෙලා මේ හොර ඔප්පුවට එයාට දෙන්න මේවා කරා. මට මගේ අයිතිය නැති කල දැන් ගස්ත් කපලා ගස් ටික ලක්ෂ 4ක් වගේ ලක්ෂ 35ක් විතර වටින ගස් ටික ලක්ෂ 4කට වෙන්දේසි කරා. වත්ත විනාශ කළා. මගේ ඉඩම සම්පූර්ණ විනාශ කළා. මේගොල්ල මේකට හවුල් ප්‍රාදේශීය ලේකම්තුමිය එතුමියට මම පෙන්නුවා මේක හොරොප්පුවක් කියලා. ඒ වුණාට එතුමිය කියන්නේ මගේ වලු හොර. මගේව පිළිගන්නේ. මගේ ඔක්කොම තියෙද්දි මේ අරයට තමයි මට කතා කරන්න දෙන්නේ නැහැ. මේ මගේ මොනවත් බලන්නේ නැහැ ડોකියුමන්ට්ස්. ඒගොල්ල එක තමයි කරන්නේ. මේ මට සාධාරණයක් වෙන්නේ නැහැ. මම මේකට ඉල්ලන්නේ මට නීතියෙන් සහනයක් ලැබලා දෙන්න කියලා මේ සම්බන්ධව මේ CID එකෙන් ඉල්ලන්නේ. මම මට ඉක්මනින්ම පුළුවන් හැක ඉක්මනින් මට සහනයක් කරලා දෙන්න කියලා මේ මගේ પરම්පරා ඉදා. පොලිසිය බලනෝ වැඩක් නෑ. පොලිසියට කිව්වත් එච්චරයි. ඔක්කොටම කියන්න තියෙන මානව හිමිකම් කිව්වා. අල්ලාහ්සා දූෂණයකට කිව්වා. පාර්ලිමේන්තුවේ මේකට කිව්වා. ඔක්කොටම කිව්වා. ඔක්කොම කාට කිව්වත් වැඩක් උනේ නෑ මට. මේක ඉඳලා ඉඳපු මගේ දරුවෝ, මගේ අම්මා, මගේ ආච්චි සීයා ඉඳපු ඉඩම. මගේ ගේත් තියෙනවා. ගේත් කඩලා ඒගොල්ලෝ සැරෙන් සැරේට ගේ මේවත් අරගෙන ගිහිල්ලා මට ගේ හදා ගන්න පුළුවන් කමක් නෑ. සහ යුක්තිය දිසා පුරවැසියෝ සංවිධානයේ මෙහෙයුම් කමිටු